kurang sana. Jane ya. Kurang sana. Jane ya, nasi ya. Sana itu kurang sana. Kurang sana. Kata wikuna. Naik teman sana. Kata wikuna. Naik teman sana. Wah jane ya. Kurang sana. Wah jane ya. Kurang sana. Kurang sana sana. Kumat raja ya. Kumat raja. Raja paksa. Nadun naayakaya utun nadun naayakaya tandata baya visu kelina tandata baya visu kelina naayakaya purantana mahajanaya purantana janaya nasena anasena janaya nasena unsanasena kumata ratata
Hakulannya netu ya, pas selalu ada daru anda, itu pas kandang dia lah, netu atau
honda adhyapana dila merata godana ganda dala weda pilala sakas karanna kiyenai illima dette kiyana illima karamin api nihadena bohomak stuti ada guru vidyalpati waru ay wage ma rajya rajya novana vivida ayatana wala sielu kattiye ekathu vela api me soodanam wenne rajaya tamanta ona ona vidiyata tamange hitu mateta wedi karana me badu mila ay wage ma viduli bila ay wage ma badu bara me siyallatama erehiwa nagi hitentai ada Guru Vidyalpati waru pramukhawa anekut raja ayatana raja nowana ayatana ada me mahaparata bahala tiyenne eka patthakin daruwange jeevana vedama wadinakota demaupiyange e wage ma anith patten daruwanta tamange igenum upakarana tika adhyapana upakarana tika ganna beruwa innowa demaupiyan ada pasal walata awilla mewe duk gana willa apita kiyenawa api kawadawan kam mewa diya balagena innada den me IMF naya diya balagena mulu ratama එදා කාපු හොරා කාපු ඒවා ඔක්කොම යට කරගෙන මේ ණය ගන්න බලාගෙන අපි කරේ තියෙන මේ බදු බර අපි කොතෙක් දුර බලාගෙන ඉන්නද මේ පීඩණය කොතෙක් දුර අපි බලාගෙන ඉන්නද ඒ බැරිමතන තමයි අද අපි මේ මහා පාරට බැහැලා තියෙන්නේ එකක් මතක තියා ගන්න රාජපක්ෂ පාලනය තමයි තවමත් යන්නේ රනිල්ගේ නමින් යන්නේ තවම රාජපක්ෂ පාලනය ඒ අලි හොරු ටික රනිල් රැකගෙන ඒ අලි හොරු ටික රනිල් රැකගෙන රාජපක්ෂ පාලනය තවත් යන යමින් අහිංසක ජනතාව පීඩනයට පත් කරන එකේ සීමාවක් තියෙන්න ඕනේ ඒ සීමාව තමයි අපි දැන් මේ නම් කරලා තියෙන්නේ අපි සූදානම් අද ඉඳලා අද 15 වෙනිදා මාර්තු මාසේ 15 වෙනිදා සූදානම් දිගින් දිගටම මේ විරෝධතාවය පාලා මේ අදම අදූරදර්ශී පාලනයේ පන්නාදමලා රටට හිතකර පාලනයක් උගත් බුද්ධිමත් පුද්ගලෝ පාලනයට ගන්න අපි සූදානම් Guru Vidyalpati waru wasen api ada ekathu vela tiyenne anne e karana wenun samastha lanka eksat guru sangame badoli district naayikaya hitiyata mama kiya sitinne api me palane awasan karannata awashya katayutu metinla sidu karanawa bohom stuti api ada me mayyangenta sieluma rajya sevakayan ardha rajya sevakayan athuru sielum denama ekathune me pavatina badu milat ekka minisunta jeevit wenna ba visheshayen meka govi janathawata e wage ma rajya sevakayata sielu denata meka balapanawa Turu e tiyena padiyen apita ehttarama wedata enna bae ada api karanne rassawara jeevit karanawa rassawen jeevit wenawa nevey e tarama minisunta jeevit wenna tattwayak naha ehttarama wedata awama bus gaattu giyama apita ithuru enne soccham padiyak eken kenda bonduwat bae pawula jeevit karannat bae minisunta eka nisa dan hama miniyatama ithama dukkadaayaka jeevithayak epa wela thiyena goviyata govi rassawa epa wela thiyenawa kamkaruwata kamkaru rassawa nathi wela thiyenawa mesen basta rassawa nathi wela thiyenawa ඒ වගේම ගොවියට පොහොර නැතුව ප්‍රශ්න ගොඩකට මුහුණ දීලා තිනවා අලි ප්‍රශ්න ඇවිල්ලා තිනවා කණ්ඩ බොණ්ඩ නැතුව ප්‍රශ්න ගොඩක් මතුවලා තිනවා මේ ප්‍රශ්නේ තුල අද ලෙඩාට බෙහෙත් නැහැ ඉස්පිරිතාලට ගියාම රෝහලට ගියාම ඇඳක් නැහැ විශාල ප්‍රශ්න රාශියකට මුහුණ දීලා තිනවා ජීවත් වෙන්න බැරි නිසා ඒ නිසා තමයි අපි මේ අද පාරට බැස්සේ රජයේ සේවක විදියට මං හිතන්නේ මේ ප්‍රශ්නේ අපිට විතරක් නෙවෙයි මේ බලා ඉන්න සියලු දෙනාටම තියෙනවා හැබැයි උන් තව ඉදිරිපත් වෙන්න ඕනේ මැලිකමක් තියෙනවා සියලු දෙනාම බැහැලා මේ ඡන්දෙට බය මේ අධර්මිෂ්ඨ මේ ජඩ මේ පාර පාලනේ පාර පාර පාලනයට විරුද්ධව සියලුම මිනිහා වීදි බහින්න ඕන වීදි බෑලා මුන් එලවන්න ඕන නැත්තම් මේක හරියන්නේ නැහැ මුන් ඡන්දෙට බයයි ඒක නිසා මේ ඡන්දය අකුලනවා මුන් ඇත්ත ජනමතය එලි කරන්නේ එලි කරෙත් උන්ට යන්න වෙනවා ඒක නිසා මේ හමුදාව පොලිසිය දාලා ඕම් කරන්න මේ මිනිස්සු පාලනය කරලා ඕම් මර්ධනය කරන්න පුළුවන් වෙයි කියලා. හැබැයි පොලිස් සහෝදරෝනි අපි ඔබට කියන්නේ ඔබටත් ඔබේ දරුවාටත් ඔබේ බිරිඳටත් ඔබ සියලු දෙනාටම මේ ප්‍රශ්නේ මුහුණ දීලා තිනවා. මේ ත්‍රිවිල් සහෝදරයන්ටත් අපි කියන්නේ එකතු වෙන්න. එකතු වෙලා මේ ජඩ පාර පාලනේ පන්නා දැමීම සඳහා අපිත් එක්ක එකතු වෙලා අත්තල් බඳ ගන්නා ලෙස අපීතා ඕනෑකමින් ඔයාලට ආරාධනා කරනවා මේ සටන ජයග්‍රහණයෙන් ඉවර කරන්න අපිත් එකතු වෙන්න කියලා මං සියලු දෙනාටම ආරාධනා කරමින් ඉන්නේ දෙනවා ඔබ සැමට ස්තුතියි මම රැකියාලාභී සංවර්ධනධාරි සේවා සංගමයේ ගිහාන් කුමාර අද වෘත්ති සංගමයේ නියෝජනය කරගෙන තමයි අපි මහියංගඩ නගරයට දාවේ එදා අපි ගෝඨාභය රාජපක්ෂ ආණ්ඩුව පළවා හරින්න වැඩමූරේ තිව්වා අපි මේ බුදුන් වැඩිය දේශීය මහියංගඩ නගරේ ඉඳන් ඒ කියන වගේම තමයි රනිල් රාජපක්ෂ එළවන වෙඩි මුරය මේ මහියංගනේ බුදුන් වැඩිය පිම් බිවේ ඉඳන් කියන ලෑසි රනිල් ඔයා දැන් ඔයාගේ පෙන්ෂන් එක හදාගෙන
ඔයත් රාජපක්ෂගේ ගුඩ් බෑයමට යවන දිනය අපි මේ විදිහට සංඥාවක් හැටියට දෙනවා අපි වෘත්තීය සංගමයක් හැටියට අද මේ වෙලාවේ මේ සඳහා සම්බන්ධ වෙන්නේ ඔබ දන්නවා සුභසාධන ප්‍රතිලාභ සමීක්ෂණය හරහා සංවර්ධන නිලධාරීන්ගේ රැකියාවේ අවධානමකට රැකියාව නැතිවීම අවධානමකට ලක් වෙලා තියෙනවා එහරා වෙන්නේ මොකුත් නෙවෙයි එහරා වෙන්නේ අර අහිංසක මිනිස්යාගේ තියෙන වකුගඩු ආධාර නැති වෙලා යනවා ඒ වගේම අනිකුත් ආධාර නැති වෙලා යනවා එහරා සංවර්ධන නිලධාරීගේ රැකියාව අහිමි වීමේ අවධානමක් තියෙනවා අන්නේ අවධානම තියාගෙන තමයි අපි වැඩ වර්ජනයකට ඇවිල්ලා අපි මේ කටයුතු වලින් ඉවත් කළා වෘත්තීය ක්‍රියාම අරගෙන මේ විදියට මයිංග නගරයට ඇවිල්ලා ඉදිරිපත් කළා කියන්නේ රනිල් ඔයා මේ කරන්නේ මහ ලොකු ප්‍රෝඩාවක් අපි ඔකට අහුවෙන්නේ සංවර්ධන නිලධාරී සේවා සංගමය හැටියට අපි තරයේ ඔයාගේ ක්‍රියාමාර්ග ප්‍රතික්ෂේප කරනවා ඒ සඳහා මැදිහත් වෙනවා කියන කාරණය මතක් කරනවා බොහොම ස්තුතියි ජනතාව මත බඩවන්න දැන් ඒ නිසා දැන් දරුවන්ට පාසල තුල කරමු වැඩ කරන්න ඒ දරුවගේ අධ්‍යාපනය බර යොදමින් ඉන්නවා අපි කියනවා ආණ්ඩුවට ඉතා ඉක්මනින් මේක අවසන් කරලා ජනතාවට පහසුවක් කරන විදියට දරුවන් ඉගෙන ගන්න පුළුවන් විදියට ඒ ප්‍රතිපාදන ටික පාසල් ලබා දෙන්න කිසිම අපෙන්ද එවා ගන්න බැරි තරකට පත් වෙලා තියෙන්නේ දරුවන්ට දවසට වේල් තුල කන්න දෙන්න බැරුව පෝෂණය දී ගන්න බැරුව අදාළ පොත්පත් ටික අරන් දෙන්න බැරුව පාසල් වලකට මාපිය සීමා කරමින් ඉන්නේ ඒ නිසා අපි ආණ්ඩුවට කියනවා මේ රටේ අනාගතයේ දරුවෝ දරුවන්ට අධ්‍යාපනය දෙන්න මේ රටේ මේ තත්ත්වය වෙනස් කරන්න ඕනේ තාත්තමල්ලා කියලා අපි කියනවා ඒ වගේම ජනතාවට තමගේ ඡන්දය පාවිච්චි කිරීමේ අයිතිය හකුලා දමන ආණ්ඩුවක් මේ දැන් අපි ඉස්සරහා ඉන්නේ ඒ දුර රටේ ජනතාවට තමගේ කැමැත්ත ප්‍රකාශ කරන්න ආණ්ඩුවේ මර බලය යොදමින් පහර දෙමින් මඩපඩ පස්සරතෙක් අපි මේ මහපාරේ සටන් කරනවා දැන් සාලේ අපි යටත් නැහැ කියන කියමින් මේ රටේ ජනතාවට හෙට දවසේ රටක් කැටිර ජීවත් වෙන්න පුළුවන් අයිතිය හදලා දෙනකන් අපි මේ මහපාරේ මේ ජනතාවත් එක්ක ඉන්නේ මේ රටේ සුවහසක් උපදින ජනතාව ගුරුවරු විද්‍යාපතිවරු හැටියට මේ දෙන පණිවිඩය